ආයුබෝවන් හැමෝටම. ඔන්න ඉතින් මං වෙනදා වගේම අදත් අලුත් රැකියා ඇබෑර්තු කිහිපයක්ම ඔයාලට අරන් ආවා. ඉතින් හැමදාම මතක් කරනවා වගේ අදත් මට මතක් කරන්න තියෙන්නේ මේ වගේ සඳහන් කරලා තියෙන නම්බර්ස් වලට කෝල් කළාම මුදල් අය කිරීමක් කරන්න කියනවා නම් රැවටෙන්න එපා කියලා. ඒ වගේම ඔයා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් නම් මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලත් ආදරෙන් මතක් කරන ගමන් අපි යමු අද වීඩියෝ එක බලන්න. මුලින්ම තියෙනවා කුරුණෑගල අවටින් light board, LED board, sticker වැඩ, එම්බොස් බෝඩ් සෑදිය හැකි පළපුරුදු සේවකයෙකු අවශ්‍යයි කියලා. ඉතින් කෝල් කරලා බලන්න 070 666 0554. ඊළඟට ඔයා රුමේනියාවට යන්න කැමති කෙනෙක් නම් ඔන්න අවස්ථාව තියෙනවා. රුමේනියාවේ අවන්හල් සඳහා කිචන් හෙල්පර් වරුන් 10 දෙනෙක් අවශ්‍යයි කියලා තියෙනවා. අවම අවුරුදු 2ක පළපුරුද්ද ඇති වයස අවුරුදු 25ත් 45ත් අතර අයෙක් නම් කෝල් කරන්න 071 792 3373 074 360 34 95 011 349 55 50. ඊළඟට බර වාහන රියදුරු සහායක ඇබෑර්තු තියෙනවා. කෝල් කරලා බලන්න 071 0 314 541 071 3 725 691. ඊළඟට DSI සමූහ ව්‍යාපාරයට අනුබද්ධිත ප්‍රමුඛ පෙළේ රබර් හා PVC භාණ්ඩ හා උපාංග නිෂ්පාදන කර්මාන්ත ශාලාවක් වන ගාල්ල බෝගහගොඩ පිහිටි සැම්සන් ඉන්ටර්නැෂනල් ආයතනයේ අලෙවි නියෝජිත තනතුර සඳහා කුරුණෑගල පුත්තලම හලාවත ප්‍රදේශ සඳහා දක්ෂ පළපුරුදු පුද්ගලයන් අවශ්‍යයි කියලා තියෙනවා. වයස අවුරුදු 35ට අඩු අපොස උසස් පෙළ දක්වා අධ්‍යාපනය ලබා තිබීම, පරිගණක දැනුම, රබර් හා PVC භාණ්ඩ අලෙවි ක්ෂේත්‍රයේ පළපුරුද්ද. කෝල් කරලා බලන්න 077 79 55 408. ඒ වගේම තොරතුරු ලබාගත හැකි ඥාතීන් නොවන දෙදෙනෙකුගේ නම් සහ ලිපිනයන් සහිත සියලු විස්තර ඇතුළත් අයදුම්පත දින 14ක් ඇතුළත යොමු කරන්න කියලත් තියෙනවා. ඊළඟට පුහුණු නොපුහුණු මැකෑනික්වරුන් බඳවා ගන්නවා කියලා තියෙනවා. කෝල් කරලා බලන්න 011 21 97 470 077 93 36 333 077 788 97 33. ඊළඟට බෝකුන්දර පිහිටි කර්මාන්ත ශාලාවක් සඳහා උස 5.2ක් තිබෙන වයස අවුරුදු 19ත් 47 අතර ගැහැණු පිරිමි දෙපාර්ශ්වයම බඳව ගන්නවා කියලා තියෙනවා. කෝල් කරලා බලන්න 071 13 26 935 077 32 63 149. ඊළඟට ඩුබායි රාජ්‍යය සඳහා බයික් රයිඩර් ජොබ් 100ක්. අවුරුදු 2න් ජොබ් වීසා. වැටුප ඩිරාම් 2000ත් 3000ත් අතර. පිටත් වීම සති 3න්. වයස අවුරුදු 21ත් 45ත් අතර පිරිමි. ලංකා බයික් ලයිසන් එක ප්‍රමාණවත් කියලා තියෙනවා. වැඩි විස්තර සඳහා WhatsApp මගින් විමසන්න කියලත් තියෙනවා. 076 69 111 28. ඊළඟට මිනුවන්ගොඩ අවට පිරිමි අයට රැකියාවක් කරන්න අවස්ථාවක් තියෙනවා කියලා තියෙනවා. කෝල් කරලා විස්තර දැනගන්න 077 77 59 692. ඊළඟට වෙළඳ සහායක ඇබෑර්තු තියෙනවා කියලා තියෙනවා. වයස අවුරුදු 18ත් 28ත් අතර තරුණයන් බඳව ගන්නවා කියලා තියෙනවා. ඔයා ගම්පහ අවට කෙනෙක් නම් වැඩි විස්තර දැනගන්න WhatsApp පණිවිඩයක් යොමු කරන්න 076 90 96 461. ඊළඟට කටුනායක SMT ඇපරල් ආයතනයට පුහුණු නොපුහුණු මැහුම් ශිල්පිනියන් අවශ්‍යයි කියලා තියෙනවා. කෝල් කරලා බලන්න 077 202 44 69. ඊළඟට JCB ස්කැවේටර් රැකියා තියෙනවා කියලා තියෙනවා. ඔපරේටර් සහායක. සහායකට පුහුණුව නොමිලේ කියලත් තියෙනවා. කෝල් කරලා බලන්න 077 304 76 93. ඊළඟට සැලොන් රැකියා අවස්ථා තියෙනවා. රූපලාවණ්‍ය ශිල්පිනියන්ට ශිල්පීන්ට අවස්ථාව තියෙනවා ඔන්න කෝල් කරලා බලන්න 075 51 29 129. ඊළඟට තියෙනවා දිනෙන් දින වැටුප් ගෙවන කර්මාන්ත ශාලාවකට සෙට් වෙමු දහලා. ඉතින් වැඩි විස්තරයක් සඳහන් කරලා නැහැ. විස්තර දැනගන්න. කෝල් කරලා බලන්න 072 777 79 96. ඊළඟට සවුදි අරාබි ප්‍රමුඛ ආයතනයක රැකියා අවස්ථා කියලා තියෙනවා. කෝකිවරු වයස අවුරුදු 30ත් 40ත් අතර ඉංග්‍රීසි භාෂා සන්නිවේදන හැකියාව. 50කට වැඩි පිරිසකට ආහාර වේල් තුනක් විවිධත්වයෙන් යුතුව සැකසිය හැකි වීම. ආහාර වට්ටෝරු සැකසීමට හැකි වීම. අලෙවි විධායක සහායක. වයස අවුරුදු 25ත් 35ත් අතර ඉංග්‍රීසි භාෂා සන්නිවේදන හැකියාව. වලංගු ශ්‍රී ලංකා භාර වාහන බලපත්‍රයක් තිබීම. ක්ෂේත්‍රයේ වසර 2ක වගකීම. රීච් ට්‍රක්. වයස අවුරුදු 40ට අඩු ඉංග්‍රීසි භාෂා සන්නිවේදන හැකියාව. VNA forklift සහතිකයක් බලපත්‍රයක් තිබීම. ක්ෂේත්‍රයේ වසරක වගකීම. කෝල් කරලා බලන්න 077 0 47 43 25. ඊළඟට කෑගල්ල ආයතනයක වෙල්ඩින් කරුවන් සඳහා ඇබෑර්තු ඇත කියලා තියෙනවා. කෝල් කරලා බලන්න 077 127 65 72 035 222 22 96. ඔන්න ඉතින් අද වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක නැරඹූ සියලු දෙනාටම ස්තුතියි. තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්..